මෙන්න මේ විදිහට තමයි ක්ලිප් එකේ පින් අවුට් එක තියෙන්නේ. ඉතින් ගොඩක් අය වරද්දකලා තියෙන්නේ මෙතන කහ එකයි රතු එකයි එකට එකතු කරලා සප්ලයි වලට දීලා මේක කළු එකට දෙන්න කියලා. සුබ දවසක් කියලා පිළිගන්න අදත් මගේ යාළුවෝ සියලු දෙනාටම. ඉතින් ගොඩක් අය පහුගිය දවස්වල මම දැක්කා අන්තර්ජාලය පුරාවට පරණ කාසෙට් වල වයර් කනෙක්ෂන් පින් අවුට්. ඒ කියන්නේ දැන් මේක පේනවාට මෙන්න මේ වගේ පින් අවුට් තියෙන මෙන්න මේ වගේ ෂොකට් එකක් තියෙන එක ගොඩක් අය මම දැක්කා පින් අවුට් කොහොමද තියෙන්නේ වයර් කොහොමද තියෙන්නේ කියලා. සමහර අයගේ වයර් ක්ලිප් එහෙම තිබුණා. ඒවයේ පාට තිබ්බා. සමහර අය කියලා තිබුණා පාටට මේ පාට මේ එකතු කරලා මේ පාටට මෙහෙම සප්ලයි දෙන්න එහෙම කියලා. ඉතින් ඒ වගේ දේවල් කොහොමද අමුණ ගන්න කියලා හරියට පැහැදිලි කරන්න කියලා ගොඩක් අය ඉල්ලලා තිබුණා. ඉතින් ඒ හින්දා මට හිතුණා ඒව කොහොමද තියෙන්නේ කියලා හරියට බලා ගන්න විදිය ඔයාලට කියලා දෙන්න. ඉතින් අපි සෙට් එක පැත්තකින් තියමු. සෙට් එක අවශ්‍යතාවයක් නැහැ. ඔයාලා දන්නවා මෙන්න මේ ක්ලිප් එක තියෙන හේවා මොනයම් සෙට් එක ආවොත් මෙන්න මේ වගේ ක්ලිප් එක තියෙනවා නම් මෙන්න මේ වගේ ක්ලිප් ඔයාලා දැකලා ඇති. සමහරක් කාසෙට් වල ක්ලිප් එකම තිබුණත් මේ පින් අවුට් දන්නේ නැති අය ගොඩක් මගෙන් අහලා තිබුණා. සහ Facebook එක අන්තර්ජාලය පුරාවට මම දැක්ක මේවයි වයර් කනෙක්ෂන් කොහොමද තියෙන්නේ කියලා කියන්න කියලා. ඉතින් ඒක ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්නත් එක්ක තමයි අද මම මේ වීඩියෝ කරන් ආවේ. ඉතින් එහෙමනම් අපි යමු අද වීඩියෝ එකට. මේ ක්ලිප් මේ විදිහට තමයි ඕකේ සෙට් වෙන්නේ. ඉතින් අපි එහෙනම් බලමු කොහොමද මේ පින් අවුට් තියෙන්නේ කියලා. සෙට් එක මොනම විදියකට තිබුණත් මේ විදියට ෂොකට් තියෙනවා නම් මේක Toyota කාසෙට් වලට ආපු වයර් පින් අවුට් ෂොකට් එක තමයි මේ තියෙන්නේ. මේ තමයි මේ සෙට් එකට එන ක්ලිප් දෙක. ඉතින් බලමු මේ පින් අවුට් කොහොමද තියෙන්නේ කියලා. ගොඩක් අය ඉතින් ඒ අහ ප්‍රශ්න වලට උත්තර දීලා තිබුණේ මේ කහ පාට වයර් එකයි මේ රතු පාට වයර් එකයි එකට අමුණලා ධන සප්ලයි වලටත් මේ කළු වයර් එක වෙන සප්ලයි වලටත් දෙන්න කියලා. ඉතින් එහෙම දුන්නොත් ඔයාලා දන්නවද මොකද වෙන්නේ කියලා. පාට සප්ලයි කෝඩ් ටික නම් හරි. කලර් කෝඩ් ටික වලට සප්ලයි දෙන විදිය හරි. නමුත් මේ සෙට් එකේ ඔරිජිනල් එන එකේ තියෙන්නේ මෙන්න මේ පොඩි ක්ලිප් එකේ ස්පීකර් අවුට් විතරයි. ඉතින් ස්පීකර් අවුට් විදියට තියෙන්නේ මෙන්න මේකයි එක ස්පීකර් එකක්. අපි ගමු කාර් එකක් ගත්තොත් කාර් එකේ දොරවල් හතරට ස්පීකර් හතරක් එනවා. ඒ හතරට ස්පීකර් හතරක් විදියට තමයි මේ හැම කාසෙට් එකම තියෙන්නේ. ඉතින් ඒකට එන උඩ යට මෙන්න මේක එක ස්පීකර් එකක්. මේ ක්ලිප් එක උඩ යටට ඇල්ලුවට පස්සේ ස්පීකර් ධන ඍණ ආය අනිත් ස්පීකර් එකේ ධන ඍණ එහෙම තමයි තියෙන්නේ. යට පැත්තේ ඔක්කොම ඍණ විදියට තමයි ස්පීකර් තියෙන්නේ. එතකොට ලොකු ක්ලිප් එකෙත් මෙන්න මේ දෙක ස්පීකර් මේ එක ස්පීකරයක් මේ එක ස්පීකරයක් ඒ වගේම ස්පීකර් ධන ඍණ ස්පීකර් ධන ඍණ ඒ විදියට තමයි මේ දෙක ඉතරහා දොරවල් දෙකේ ඒ විදියට තමයි තියෙන්නේ. එතකොට ඔයාලා කියන විදිහට මේකයි එකතු කරලා ධන සප්ලයි වලටත් මේක ඍණ සප්ලයි වලට දෙන්න ගියොත් මොකද වෙන්නේ? අනිවාර්යෙන් IC එකේ ස්පීකර් අවුට් එකට තමයි ඔයාලා සප්ලයි දීලා තියෙන්නේ. එතකොට මොකද වෙන්නේ? අනිවාර්යෙන් IC එක පිච්චෙනවා. ඒ නිසා අපිට කොතනද බලන්න වෙන්නේ? කොතනද වැදගත් වෙන්නේ? මේ ක්ලිප් මොනවද? ක්ලිප් වල පින් අවුට් මොනවද කියලා තමයි හරියට දැනගන්න වෙන්නේ. ඉතින් අපි මේ ක්ලිප් එක අපි බලමු. ලෝකල් ක්ලිප් එකේ නම් ඔයාලට පුළුවන් මේ ක්ලිප් එක අපි මේ පොඩි ක්ලිප් එක බලමු. ලෝකල් ක්ලිප් එකේ තියෙන්නේ කොහොමද කියලා. මෙන්න මේ තියෙන්නේ ලෝකල් ක්ලිප් එක. ඔයාලට පේනවා ඇති මේකේ තමයි අර ඔයාලා කියන කලර් කෝඩ් එකේ විදිහට වයර් තියෙන්නේ. මේ තියෙන්නේ එක ස්පීකරයක්. මේ තියෙන්නේ එක ස්පීකරයක්. ඒ කියන්නේ අපි ගමු කාර් එකක් ගත්තොත් කාර් එකේ පිටිපස්සේ දොරවල් දෙකේ දකුණු පැත්ත පිටිපස්ස මේ තියෙන්නේ. වම් පැත්ත පිටිපස්ස තමයි මේ තියෙන්නේ. ඒ විදිහට තමයි ස්පීකර් තියෙන්නේ. ඒ අපි පින් අවුට් එක ගත්තොත් පොඩි ක්ලිප් එකේ කලර් මොනම ආවත් මේ පොඩි ක්ලිප් එකේ Toyota පොඩි ක්ලිප් එකේ තියෙන්නේ මේ පැත්ත
වම් පැත්තේ පිටිපස්ස ඒ කියන්නේ දොරවල් හතරෙන් වම් පැත්ත පිටිපස්සේ ස්පීකර් ඒ විදිහ මේ විදිහ තියෙන විදිහම තමයි කලර් එක නෙමෙයි අපිට මෙතන වැදගත් වෙන්නේ මේ ක්ලිප් එකේ පින් අවුට් මොනවද කියලා. ඉතින් මේ චයිනා ක්ලිප් එකේ වලට පේනවා ඇති මේ විදිහට කලර් ඇවිල්ලා තියෙනවා. ඔයාලා කියන විදිහට කලර් වලට පින් අවුට් තියෙන්නේ මෙන්න මේ චයිනා ක්ලිප් එක විතරයි. ඉතින් ඔරිජිනල් එකේ තියෙන්නේ ඒ විදිහටම තමයි මොන කලර් එක ආවත්. ඉතින් මම හිතනවා එතන පැහැදිලි ඇති කියලා. ඊට පස්සේ මේ ලොකු ක්ලිප් එකේ මම කිව්වාට මෙන්න මේක එක ස්පීකර් එකක්. මේක එක ස්පීකර් එකක්. එතකොට අපි බලමු ඒ ලොකු ක්ලිප් එකෙත් චයිනීස් ලොකු එක මේ තියෙන්නේ මං ගාව තියෙනවා ඒක. මේ ඉන්න මේක තමයි අර ඔයාලා කියන විදිහට පින් අවුට් තියෙන්නේ. ඔන්න මෙන්න මේක කියන විදිහට ඔයාලට පුළුවන් මේ හතු එක කියන්නේ ස්විච් සප්ලයි එක මේ කියන්නේ ඩිරෙක්ට් බැටරි සප්ලයි එක මේ දෙක එකතු කරලා ධන සප්ලයි වලටත් මේ කළු එක ඍණ සප්ලයි වලටත් ඔයාලට දෙන්න පුළුවන්. අන්න එතකොට ඔයාලා කියන විදිහට කලර් කෝඩ් වලට දෙන විදිහ ඒක අපි බලමු මෙතන තියෙන මෙන්න මේ උඩ ඩබල් දෙකක් තියෙනව නේද? ඒ දෙක තමයි එතකොට අපි ධන සප්ලයි දෙක තියෙන්නේ. මේකෙත් එතකොට අර කියන වගේ මේක දෙන්න නැතුව ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන තියෙන මේක ස්විච් සප්ලයි ඒ වගේම එතනට එන පින් අවුට් එක තියෙන මොකද්ද මේ ක්ලිප් එකේ ඔරිජිනල් ක්ලිප් එකේ අලු පාට එකක් තියෙනවා. මේක පාට වෙනස් වෙනවා. පාට ගන්න මේ අපිට වැදගත් වෙන්නේ මෙතන පින් අවුට් එක හරියට මොකද්ද කියලා තමයි අපි දැනගන්න ඕනේ. ඉතින් අපිට මෙතන අර ඔයාලා කියන වගේ ලෝකල් ක්ලිප් එකේ තියෙන මේ විදිහට මේ දෙක එකතු කරලානේ අපි දැන් සප්ලයි වල තියෙන්නේ. එතකොට මෙතන පින් අවුට් එක මෙන්න මේ දෙක. එතකොට මේ දෙක තමයි අපි ධන සප්ලයි වලට එකතු කරලා දෙන්න තියෙන්නේ. එතකොට ඍණ සප්ලයි ඇවිල්ලා තියෙන්නේ මේ කොතනද? මේ පැත්තෙන් 1 2 3. ඒ වගේම තමයි මේ ක්ලිප් එකේ 1 2 3. මෙන්න මේ දුඹුරු පාට වයර් එක. ඍණ සප්ලයි වලට. ඉතින් ගොඩක් වෙලාවට ගොඩක්ම ඔරිජිනල් කාසෙට් වල Toyota කාසෙට් එකකින් කපලා ගත්තොත් ක්ලිප් එකක් මෙන්න මේ කලර් ටික තමයි තියෙන්නේ. මේකයි මෙන්න මේකේ එන විදිහට තමයි තියෙන්නේ. ඉතින් ඒක වෙනස් වෙලා එනවා තියෙනවා. දැන් මේකක් තියෙනවා. සමහර ඒ වගේ මේ විදිහටත් එනවා. ඒක කලර් එක වෙනස් වුණත් පින් අවුට් අර මං කිව්වා වගේම පින් අවුට් එක තමයි අපිට වැදගත් වෙන්නේ. මේකේ අර පේනත් මේක තියෙන විදිය වෙන පාටවල් තියෙන. ඒක නම් කළු වලට කළු එකක්ම ඇවිල්ලා තියෙනවා. ඉතින් එහෙම වෙනස් වෙනවා. ඔන්න දැන් ඔයාලට පේනවා ඇති මේ එකම જાතිය ක්ලිප් දෙක මේක සාමාන්‍ය ලෝකල් ක්ලිප් එක. ඒ කියන්නේ කලර් වලට සප්ලයි එන වයර් එක. කලර් අපි ගත්තොත් මේක රතු බැටරි ස්විච්. මේක බැටරි කෙලින්ම ඩිරෙක්ට් බැටරි. ඒකේ තමයි ස්විච් කරන්ට් වයර් දෙක සහ ඍණ වයර් එක. ඒ විදිහම තමයි මේකේ ඍණ වයර් එක මේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති. මේ තියෙන්නේ ස්විච් සප්ලයි, මේ තියෙන්නේ බැටරි ඩිරෙක්ට් බැටරි සප්ලයි. ඉතින් ස්පීකර් වයර් දෙක මෙතන තියෙනවා. ඒ විදිහට ඔයාලට කලර් එකත් ඔයාලට පේනවා මෙතන. අපි කියමු කාර් එකක් ගත්තොත් කාර් එකේ දොරවල් ඉස්සරහ දොරවල් දෙකේ ස්පීකර් දෙක තමයි මේ තියෙන්නේ. ඉතින් මේක ඉස්සරහ දොර වම් පැත්ත, ඉස්සරහ දොර දකුණු පැත්ත ස්පීකර් එක තමයි මේ අලු පාට වයර් එක තියෙන්නේ. එතකොට අපි වයර් කනෙක්ෂන් ටික බලමු. මෙන්න මේ ඔයාලට පේනවා ඇති ගොඩක් මේක දන්න ඇති මේ තඹලි පාට වයර් එක තමයි බටන් වල ලයිට් විදියට තියෙන්නේ. ඒක අපි ආර්ථික කාලයේදී කාසෙට් එක ලයිට් දැම්මට පස්සේ බටන් ටික හොයාගන්න. ඒ බටන් වලට ලයිට් දෙන වයර් එක. කියන්නේ අපි වාහනේ අමුණද්දී ලයිට් එක දාන ස්ටොප් ලයිට් එක දානකොට එන සප්ලයි එක හොයලා ඒක තමයි මේකට දෙන්න තියෙන්නේ. ඒ වගේම මේ ඔරිජිනල් ක්ලිප් එකේ තියෙන්නේ මෙන්න මේ ඒ පොයින්ට් එක එතන පින් අවුට් එක තමයි අපිට වැදගත් වෙන්නේ. ඉතින් ඔරිජිනල් එකේ පේන ඔයාලට වෙන පාටක් අවිලා තියෙන්නේ. ගොඩක් වෙලාවට කොළ පාට තමයි ඒකේ ඉන්නේ ඔරිජිනල් එකේ. ඊළඟට දෙවෙනි එක ඔයාලට පේනවා. දෙවෙනි තුන්වෙනි දෙකටම එනවා අවුට්පුට් එකක් තියෙනවා. මෙන්න මෙතන රෝස පාට වයර් එකක් තියෙනවා. ඔරිජිනල් එකේ එහෙම තමයි ඉන්නේ ගොඩක්. ඒ තියෙන්නේ ඔයාලා දැකලා ඇති පරණ වාහනවල ගොඩක් කියලා රේඩියෝ ඕන් කරනකොට ඔටෝ ඇන්ටනාව ඔටෝ උඩට යනවා. අන්න ඒකට ඇන්ටනා එකට සප්ලයි දෙන්න තමයි මේ වයර් එක තියෙන. රේඩියෝ ඕන් කරනකොට තමයි ඒ ලයින් එකෙන් අවුට්පුට් එකක් එන්නේ. ඉතින් ඒක ඔයාලට පේනවා චයිනීස් ක්ලිප් එකේ නිල් පාට තියෙනවා. ඉතින් එතකොට මේක ඔයාලට පේනවා මෙතන නිල් පාට තියෙනවා. ඒ කියන්නේ මේක පවර් ඇන්ටනා.
ඇන්ටනාවට සප්ලයි දෙන්නේ. ඉතින් අලුත් ඒවායි නම් එහෙම ඔටෝ උඩට එන්නේ නැහැ ඇන්ටනාව. ගොඩක් වෙලාවට ඒවා පොඩි රිසීවර් එකක් තියෙනවා මේ රේඩියෝ ෆ්‍රීකවන්සි එක වැඩි කරලා ගන්න. ඉතින් ඒකට සප්ලයි දෙන්න ඕනේ. ඒකට සප්ලයි මේකෙන් ගන්නත් පුළුවන්. නැත්නම් අලුත් ඒවා ඇන්ටනා ජැක් සොකට් එකක් තියෙනවා. ඔය අවුට් එකක් වෙනම. ඉතින් ඒව ගැන මම ඉස්සරහට ඔයාලට කියන්න කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මම හිතනවා ඔයාලට දැන් වයර් කනෙක්ෂන් ටික පැහැදිලි ඇති කියලා. ඉතින් ඔන්නෝම තමයි වයර් කනෙක්ෂන් ටික තියෙන්නේ. ඒ වගේම මේ තව කාලර් එකකින් ආපු ස්පීකර් වයර් කනෙක්ෂන් එකක්. ওই වගේ එක එක මොඩල් එකකින් ආපු කාසෙට් වල Toyota කාසෙට් වල මේ වගේ වයර් වල පාට වෙනස් වෙලා එනීම තියෙනවා. ඉතින් අපිට ඒක කිසිසේත් අවශ්‍ය නැහැ පාට. අපිට වැදගත් වෙන්නේ මේ පින් අවුට් මොනවද කියලා. මෙන්න මේ අද මම කියලා දෙන්න විදියට බලා ගන්න තමයි තියෙන්නේ. බලාගෙන ඔයාලට වයර් අමනන්න තමයි තියෙන්නේ. ඉතින් එහෙනම් ඔයාලගේ මොනවා හරි තවත් දැනගන්න දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. මම ඒවට හැම එකකම උත්තර බලනවා ඔයාලට කොහොමද කියලා දෙන්න. ඉතින් මම හිතනවා අද වීඩියෝ එක ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා. මොනවා හරි දෙයක් ඔයාලට දැනගන්න තේරුම් දෙයක් තියෙනවා නම් ඒකත් පහලින් කමෙන්ට් කරන්න. මම ඒවට උත්තර අනිවාර්යෙන් ඔයාලගේ මෙතෙත් බලනවා. ඉතින් පුළුවන් ගාවට මම අනිවාර්යෙන් ඒවටත් උත්තර ලියනවා. ඉතින් ඔන්නම තමයි වීඩියෝ එක අද අවසන් වෙන්නේ. මේ වීඩියෝ එක ඔයාලගේ නොදන්න යාළුවන්ටත් වටීවි කියලා හිතෙනවා නම් එයාලට බලන්න ෂෙයා කරන්න. වීඩියෝ එක බලවට ගොඩක් ස්තුතියි. තවත් අලුත් වීඩියෝ කරන් ඉක්මනටම එන්නම්.